ආందోලනාත්මක ප්‍රකාශයක් කරනවා ලෝක සෞඛ්‍ය සංවිධානයේ සහ අනිකුත් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ විවිධ අංශ වලින් ඉන්දියාවේ නිෂ්පාදිත පිටරටක නිෂ්පාදිත ඖෂධයක් විශේෂයෙන් පොඩි ළමයින්ට පාවිච්චි කරන ඖෂධයක් පාවිච්චි කිරීමෙන් ළමයි 69ක් ජීවිතාක්ෂයට පත් වෙලා තියෙනවා. ඒක මම හිතන්නේ ස්ථාවර කරලා නැහැ. නමුත් මේ වෙනකොට සැක මතුවලා තිබෙනවා. ඒ නිසා ඒ සම්බන්ධව අපිට එය දැනුණු වහාම අපි ලංකාවේ බෙදා හැරීම සහ පාවිච්චිය තුල ඉතාමත්ම පරිස්සම් වෙනවා මේ ප්‍රශ්න නිසා. ඒ සම්බන්ධව විශේෂ පරීක්ෂාවක් ක්ෂණිකව අපිට කරන්න සිද්ධ වුණා. අපේ ආයතන සියල්ල විශේෂයෙන්ම ඖෂධ නියාමන කොමිසම් ආයතනය, ඒ වගේම SPC එකේම නැත්නම් බෙදා හැරීමේ ජාලය සහ MSD එක කියන්නේ අපි ඖෂධ වෛද්‍ය සැපයුම් අංශය, මේ සියලු අංශවලට දන්නලා මේ සම්බන්ධව පරීක්ෂණයක් ක්ෂණිකව කෙරුණ අතර අපිට ලබාගත ප්‍රතිඵලය තමයි ලංකාවේ එවැනි බෙහෙතක් ගෙනහලත් නැහැ. එහෙම ගිහින්න බලාපොරොත්තුවකුත් නැහැ. එහෙම ආයතනයක් ඒ ආයතනයේ නම් කීම සුදුසු නැහැ කියලා මම හිතනවා. මේ මොහොතේ කොමුණත් එය ඉන්දියාවේ ලංකාවේ එහෙම ඒජන්තවරයෙක්ට එහෙම නැත්නම් අපි කියන කොරස්පොන්ඩන්ට් එහෙම නැත්නම් සම්බන්ධ වෙන නියෝජිතයෙක් නැහැ. එහෙම තිබ්බත් අපි මේ වෙනකොට ඒ අවශ්‍ය අංශ සියල්ලට දැනුම් දීලා තියෙනවා. වෙන අවස්ථාවක් තිබ්බොත් එය බාර නොගන්නටත් ඒ වගේම අපේ ඖෂධ නියාමක අංශයට කියලා තියෙන සම්බන්ධව දැඩි අවධානයෙන් සිටින්නට සහ අපේ විශ්වාසයක් තියෙනවා දැනටත් එන සෑම දෙයක්ම ඖෂධ නියාමන අංශයෙන් පරීක්ෂා කරලා සුදුසු නම් පමණයි දෙන්නේ. නමුත් නැවත වරක් ඒ සම්බන්ධව අවධානය යොමු කරන්නයි කියලා. මොකද මේ ප්‍රමාණය දැනට ගිහිල්ලා තියෙන්නේ අප්‍රිකානු රටකට. එහින් තමයි වාර්තා වෙලා තියෙන්නේ. මේ සම්බන්ධව ලෝක සෞඛ්‍ය සංවිධානය තමයි මේ ශකය මතු කරලා මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙමින් පවතිනවා කියලා කියන්නේ. අපි ලංකාවේ සම්පූර්ණ මේ ඖෂධවල වගකීම අපේ අමාත්‍යාංශ සතු නිසා අපේ වගකීමක් හැටියට අපි මේ වෙනකොට ඒ කටයුත්ත කරලා තියෙනවා. ඒ නිසා මේ කියන ප්‍රශ්නය ලංකාවේ ඖෂධ ක්ෂේත්‍රයට සහ සෞඛ්‍ය ක්ෂේත්‍රයට බලපාන්නේ නැහැ.